යන්නේ මණ්ඩනාල වල්ලලියෙක් යකෝ. මණ්ඩනාල ඉන්නේ ඔය 100 ගානේ. මට නෑ මොකද නාවන්න යන්නේ. අලි එලවනවා බලාගෙන. මයික් ये बराबर बटन दबा, इसके ऊपर साथ वाला। हाँ हाँ, बस बस बस। ඇයි ඉතින් තවත් බලාගෙන ඉන්නේ? ඉක්මනට ඒවා දාගන්න. හොඳට තද කරගන්න මං කරන දේ බලා ගන්න. මෙන්න මේ විදියට තද කරලා කඳෙන් අල්ලගන්න. ඊට පස්සේ එක වරෙන් පට්ට වෙස්සි! වරෙන් වෙස්සි! වරෙන් පට්ට වෙස්සි! අපි චුට්ටක් මෙතනින් එහාට මෙහාට සුනංගු වෙනකන් ඉඳලා තෝ අපේ දන් කුඩත් එක්ක කයි. යකෝ තෝගේ හෙන උරේද තෝගේ බඩේ ඉන්නේ. පලයන් හිඟන්නෙක් බුදියගෙන ඉන්නා වගේ තෝගේ බඩේ. Sans même devoir lui parler, il sait ce qui ne va pas. මං මහන්සිය කියන දේ කඳුළු වලින් මට ඒක මගේ ඇස් තෙතමනේ. Women. මුසේ හතර පාරක් එකම කඩෙන් හොරකම් කළා නේද සර්? පළවෙනි පාර කෙල්ලට ගවුමක් හොරකම් කළා. අනිත් තුන් පාරම ආපහු ගියේ පාට මාරු කරගන්න. උඹ ගෙනාවු පොළොස් කරිය නම් පට්ට රසයි බං, නියමයි. පොළොස් මොන පොළොස්ද උත්තෝ? ඒ ඌරු මස්. ඒකයි එච්චර රස. අඩෝ උඹ මට ඇරියා නම් ඔయిత වැඩි හොඳයි. ආ මහත්මයා මොකද මේ තාම දාන්නේ පරක්කු? දැන් 3ට 3යි වෙලාව. කොහෙන් දාන්නේ ඕන? මේ විජයනන්දනාරාමයෙන් දානේ බාරගත්ත නේද අද? අද දානේ බාරගත්ත නේද? කොහෙන්ද කතා කරන්නේ? විජයනන්දනාරාමයෙන් කතා කරන්නේ. විජයනන්දනාරාම කොහෙද තියෙන්නේ? ඇයි මහත්තයා එහෙම කතා කරන්නේ? මේ ගමේ පන්සලට ඇයි අගෞරව කරන්නේ? ඇයි ගමේ පන්සලට එහෙම අගෞරව කරන්නේ? නෑ ගමේ පන්සල තියෙන්නේ කොහෙද කියලා මන් දන්නෙත් නෑ. ඔව් ඔව් මේ ඔය කර්ණාවති උපාසිකා මාතාව නේද? කර්ණාවති නේද? මන් නෑ නෑ. කර්ණාවති පොඩ්ඩක් දෙන්නකෝ. පන්සල කොහෙද කියන්නකෝ? මේ විජයනන්දනාරාමේ. කොහෙද ගම කියන්නකෝ මට? වේරහැර වේරහැර. වේරහැර. ඔව්. මේක මාළඹේ ඇවිල්ලා තියෙන්නේ. ආ උපාසක මහත්තයා අද මේ අපේ මේ භාවනා මධ්‍යස්ථානයට දානේ බාරගත්තද? මාළඹෙන් බාරගත්තේ නෑනේ. ආ උපාසක මහත්තයෝ මේ නම්බර් එකනේ බෝඩ් එකේ සඳහන් වෙන්නේ. ඒක වැරදි නම්බරයක් එන්නේ නැති. ඒ වුණාට උපාසක මහත්තයා මේක පෙරේද තමයි ඇවිල්ලා බාරගෙන තියෙන්නේ. ඔබතුමා නේද ආවේ? මම නම් කොහෙවත් යන්නේ නෑ. ඔබතුමා පන්සල් පල්ලියකට යන්නේ නැද්ද? නෑ නෑ. ආ ඔබතුමා මොකද්ද ආගම? ක්‍රිස්තියානි. ඔබතුමා ක්‍රිස්තියානිද? ඔව්. ආ කොයි පල්ලියටද යන්නේ? මේ මේ කොහෙද? කොටහෙන් කොටහෙන්. කොටහේනේ පල්ලියට. ඉතින් මහත්තයෝ අද මේ දානේ බාරගෙන තියෙනවනේ මේ බෝඩ් එකේ. ඇයි එහෙම නවනින් වැඩ කරන්නේ? කුදීතයි නේද? ආ උපාසක මහත්තයා? කුදීතයි නේද එහෙම වැඩ කරන එක? හාමුදුරුවෝ නමක් බඩගින්නේ තියෙන එක? කවුරුද ඉතින් හාමුදුරුවන්ට මං දාන බාරගෙන නෑ. ඒ වුණාට මේ නම්බර් එකනේ සඳහන් වෙන්නේ. ඉතින් වැරදි නම්බරයක් හරි කවුරු හරි දීපු එකක් වෙන්න ඇති. මේ මම ඉතින් ක්‍රිස්තියානි ආගමේ කෙනෙක් මං දාන බාර ගන්න නෑනේ. ඒකනේ උපාසක මහත්තයෝ බොහොම කුජිතයි නේද? ඔව් ඔව්. ඒකනේ කියන්නේ. ඇයි එහෙම කරන්නේ ස්වාමීන් වහන්සේ නමකට? ඔබ ස්වාමීන් වහන්සේ කෙනෙක්ද? කවුද කතා කරන්නේ? ඔව් මං වැලහිටියාවේ සුමන සාරහිමි. ඈ? වැලහිටියාවේ සුමන සාරහිමි කතා කරන්නේ. ඔබ තියපන් ආපහු. මේ මහත්මයා මම බොහොම කාරුණිකව ඔබතුමාගෙන් ඇහුවේ ගම්මන්ති බික්කන්ති කායෝ. ඉතින් ඒ කියන්නේ ඔබතුමාගේ වචනයෙන් කරන ක්‍රියා පසුපස එළවයි. ඈ ඉතින් හරි. නිකන් කුකේ අරන කතා කියන්න එපා උපාසක මහත්තයා. හාමුදුරු කෙනෙක් වුණා මගේ පයිය නගිනවා. නිකන් අම්මට හොගන කතා කියන්න එපා පාපයා. දානේ බාර වෙන්න පුක දෙන වැඩ කරන්න එපා. හරිද? කැරිය අපිට උයාගෙන කන්න පුළුවන් ඒක නෙමෙයි කියන්නේ මෙතන. කැරිය දානේ බාරගත්තා නේද? කැරිය ඔය මම දාන බාරගත්තේ නෑ. මං උඹලා දාලා දෙන්න පොරොන්දු වෙලත් නෑ. එහෙනම් ඔය දානේ බාර නම්බර එක දුන්නේ උත්ත බෝඩ් එකට. කවුද දීලා තියෙන්නේ? ඒකනේ උත්ත මාත් අහන්නේ පේද හවස ආ ඒක මං ඔය නම්බරේ ගන්නම් දැන් හෙට උඹට. හෙට උඹට අරගෙන මට පුක දියන්. හරිද? මං උඹ උඹයි පුකේ අරිනවා මං කැරිය දැනගත්තා. පුකේ අරින උඹේ පయ్య දිගද? අනේ දැනගන්නේ මං මොකಾದ කියලා. උඹ මොන කැරියද කියාම බලන්න. මටත් මාත්‍යෝ ඉවසීමේ සීමාවක් තියෙනවා. හරි හරි උඹ ඉවසපන් ඉවසන විදියට. ඔව්. ඉතින් දැන් උඹගේ පయ్య දිගද මට පුකේ අරින්න. උඹට දිගද නැද්ද කියලා බලන්න වරෙන්කෝ පොඩ්ඩක්. වරෙන් කොහෙටද කැරිය මං එන්න ඕනේ? උඹ කොහෙටද වරෙන්? ඇට දෙකෙන් අඹරන කැරිය පయ్య. උඹගේ ඇට දෙකෙන් අඹරන කැරිය පయ్య. උඹගෙන් කොන උඹේ අර දෙක අරගෙන කරකවන බෙල්ල වටේ මම. බෙල්ල වටේ කරකවන උඹේ පුක වටේ. හරි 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 මං නම්බරේ ගන්නම් මේකෙන් දැන්. නම්බරේ ගන්න නේ පගයා. දානේ බාර අරගෙන නිකන් පුක දෙන වැඩ කරන්න එපා කැරියා. අංකල් අංකල්. ඇයි පුතා? මං ලොකු වැරද්දක් කරා අංකල්. බය වෙන්න එපා. මොකද්ද ප්‍රශ්නේ කියන්න? මට ළමයෙක් ඉන්නවා. ඔව්. ඉතින් ඒක සතුටු වෙන්න ඕනේ දෙයක් නේ ළමයි. ඕකට ඇයි ඔච්චර බය වෙන්නේ? ඒ වුණාට මං තාම බැඳලා නෑ. එහෙනම් ඔයා බරපතල වැරද්දක් කරලා තියෙන්නේ ඈ. ඒ වැඩේ හරි නෑ. ඔයා දැම්ම ගිහිල්ලා ඒ ගෑනු ළමයාගේ තාත්තගෙන් සමාව ගන්න. තේරුණාද? ඒකට තමයි මං මේ ආවේ. Music. අපි දැන් බලමු කවුද මේ ඩොනල්ඩ් ට්‍රම්ප් වගේ වෙස් වලාගෙන ඉන්නේ කියලා. මොනවා? සජිත් ප්‍රේමදාස ඔයා? හයි ෆ්‍රෙඩි හි හි හි. කවුද බං? නැතුව mister Karawila? I am not Karawila. Ah, sorry mister Karawala. කරවලත් නෙමෙයි. කිරිවල. හිතුවද මම මේ කල්පිටිය මේ කරවල වෙලෙන්ද කියලා? Sorry, shame නේ. Sorry mister Kiriwala. A few moments later. Excuse me mister Kiriyaguna. Dove Moisturizing Milk 4 එකක් සහ Nutriserum. ඇයි? මොකද්ද උනේ මේ? මං දන්නෙත් නෑ මතක නෑ. අයියෝ. මේ කවුරු හරි කෙල්ලගේ සීන් එක මතක වෙනුවේද? කවුරු හරි ගාවේ නෝමල් ඩෙලිවරි එකක් තියෙනවා. අම්මේ! පෙරළගෙන යන්නේ මණ්ඩනාල වල්ලලියෙක් යකෝ. මණ්ඩනාල ඉන්නේ ඔය 100 ගානේ. මං නෑ දැන් මොකද නාවන්නේ යන්නේ. අලි එලවනවා බලාගෙන හොඳ. එතෙන්ට යනවා නම් දුකාන්තයේ වනය පහු කරන්න වෙනවා. මරණයේ සානුව මැද්දෙන් යන්න වෙනවා. ඊට පස්සේ අගාධ ගල්තලාව. ਉਹ ਪਾਣੀ ਹਜੇ ਵੀ ਚੱਲੀ ਜਾਂਦਾ। ਉਹ ਮੋਟਰ ਬੰਦ ਕਰ ਦੋ, ਉਹ ਮੋਟਰ ਬੰਦ ਕਰ ਦੋ। रुको बंद कर रहा हूँ। कर दिया। Subscribe.